ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ කොහොමද අපි ලෝගෝ එකක් හදලා ඒ ලෝගෝ එක අවම වශයෙන් රුපියල් 7-8000කට විකුණන්න කියලා. ඉතින් මේව කියවම් බය වෙන්න එපා. මේක අපි නෙමෙයි හදන්නේ. මේක හදන්නේ වෙබ්සයිට් එකකින්. ඒ වෙබ්සයිට් එකට අපි කොහොමද ලොග් වෙන්නේ? ඒ වගේම තමයි ඒ වෙබ්සයිට් එකෙන් අපි කොහොමද අපිට ඕන විදිහේ ලෝගෝ එක හදාගන්න කියන විදිය මම වීඩියෝ එකට ගිහලා කතා කරන්නම්. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් මොයි පල්ලෙන් තියෙන subscribe button එකත් click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගන්න. මේ වගේ වටින වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන ගන්න. වැඩි කතා නැතුව එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඔයගොල්ලෝ මුලින්ම එන්න ඕනේ Google Chrome browser එකට. Chrome browser එකට ඇවිල්ලා ideogram කියලා search කරගන්න. අය මම මේ වෙබ්සයිට් එකේ link එක පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්න. ඊට පස්සේ මේ link එකෙන් වෙබ්සයිට් එකට ආපුවාම ඔයගොල්ලොන්ට පෙන්වන්නේ Google එකේ Gmail එක දීලා log වෙන්න කියලා. මම ඒක log වෙලා තමයි මේ වගේ interface එකකට ආවේ. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති ඔයාලගේ logo එක generate වෙන්න description එකක් දෙන්න ඕනේ. මම මෙතනින් මගේ channel එකට කියන්නේ මම search කරන ප්‍රමෝදිතේජ් YouTube logo කියලා. එහෙනම් search කරපුවාන් පස්සේ මෙතන දකුණු පැත්තේ උඩ පෙන්නනවා තප්පර 15ක් ඉන්න කියලා. ඉතින් මේ තප්පර 15 ඇතුළත අපේ logo එක හැදෙනවා. මම මෙතනින් තව එකක් search කරගන්නම් ඒ අතරම. හරි ඔයගොල්ලොන්ට පේනවා ඇති මම දැන් මේක සර්ච් කරගත්තේ ප්‍රමෝදිතේජ් YouTube logo කියලානේ. මේ තියෙන්නේ අපි සර්ච් කරපු එකට අදාළ වන logos ටික. ඉතින් ඔයාලට මෙතනින් ඔයාලට ඕන image එක මෙතනින් පෙන්වන්න නැත්නම් ඒ කියන්නේ ඔයාලා හිතන විදිහේ image එකක් මේකේ නැත්නම් ආයෙත් generate කෙනකම දෙන්න. ඊට පස්සේ තව image ටිකක් තමයි ආයෙ පෙන්වන්නේ. ඉතින් මම මෙතන තව වෙන එකක් type කරගත්තා. ඒක generate කරපුවාම තප්පල 15ක් ඉන්න කියලා පෙන්නනවා. ඒ තප්පල 15 හිටියාම අපේ logo එක generate වෙනවා. ඉතින් තප්පර 3යි 2යි 1යි. හරි මේ තියෙන අපේ logo ටික දැන් color add වෙයි. හරි මම දැන් මෙතන search type කරේ නිර්මාණය fashion shop logo කියලා. මේ තියෙන අපි type කරපු එකට අදාළන logos ටික. ඉතින් මෙතනත් ඔයාලට කැමති එකක් set නැත්නම් generate කියන එක ආයෙත් click කරන්න. එතකොට ආයෙ වෙනම logo ටිකක් තමයි ඔයාලට පෙන්වන්නේ. ඉතින් දැන් මෙතනින් අපිට logo එකක් download කරගන්න ඕනේ. ඉතින් කොහොමද කියලා කියන්නම්. දැන් අපි logo එක download කරන්න. ඔයාලගේ mouse එකේ right click කරාන් පස්සේ ඒක යටට යන්න. ඊට පස්සේ මෙතනින් පේනවා save image as කියලා. ඒක click කරපුවාම අපේ logo එක කොතනද download වෙන්න ඕන කියලා this PC එකේ මම තනක් දුන්නා. ඊට පස්සේ මේ අපේ logo එක තප්පරයක්වත් ගියේ නැහැ download වුණා. හරි දැන් ඉතින් අපි logo එක උත් හදාගත්තනේ. දැන් ඔයගොල්ලෝ හිතන ඇති මොකේද අපි මේක sell කරන්න කියලා. අපි මේක sell කරන්නේ Fiverr කියන website එකේ. ගොඩක් අය මේ Fiverr ගැන දන්නවත් ඇති. මේකට අපි logo හදනවා කියලා gig එකක් upload කරගන්න ඕනේ. ඉතින් මම මේකට gig එකක් දාන ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් ගේන්න. දැනට බලමු අපි මේ logo වල එයා අනිත් අය දාලා තියෙන logos වල price කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලොන්ට පේනවා ඇති මේ logo එක මෙයා හදන logo එයාට basic package එකට $20ක් ඕනලු. මෙයාට 25ක් මෙයාට 50ක්. ඉතින් අපි calculator එකේ බලන්න type කරලා බලමු. 140 ඒවා 37ක් 140 මෙයා දැනට $5180 ඩොලර් කියාරගේ අපි සර්ච් කරලා බලමු කීයද දැන් $5181ක ප්‍රයිස් එක කොහොමද කියලා. ඔයගොල්ලොන්ට පේනවා ඇති ලක්ෂ 15යි
සෝරි 153,5456ක් දැක්කනේ. ලක්ෂ 153ක් වෙලා දැනටම. මේ වගේ අපිටත් ලෝගෝ හදන්න පුළුවන්. ඉතින් ඔයාලා මුලින්ම මේ ෆයිල් එකට ගිග්ගයක් දාන්න ඕන. ඔයාලා $140 දාන්න එපා. මේක අඩුම නැ දාන්න පුළුවන් $5 තමයි. ඔයාලා $5ට දාන්න. 5ට දැම්මයින් පස්සේ ඔයාලට ඕඩර්ස් 5ක් 6ක් ආපුවයින් පස්සේ 140ක් කියලා දාන්නත් එපා. චුට්ටක් 20ක් විතර දාන්න. 20ක් විතර දාන්න. දාපුවම මේ පේන ඇතිනේ. මෙයාලත් $45 ගානේ 1k සෙල් කරලා තියෙනවා. මේක කියන්නේ 1000ක් විතර 1000කටත් අධිකයි. 1000කටත් අධික සෙල් කරලා තියෙනවා. මේ 130යි. 130 ගානේ 1000ක්. හිතන්න ඕනේ මෙයාලගේ සැලරිය කොහොම වෙන්නේ නැද්ද? ඉතින් මේකට අපි දැන් ගිග් එකක් අප්ලෝඩ් කරගන්න බෑ. මේ අප්ලෝඩ් කරන ගිග් එකේ වීඩියෝ එක කොහොමද අපි මේ අප්ලෝඩ් ගන්න කියන වීඩියෝ එක මම ඊළඟ වීඩියෝ එකෙන් ගෙන්න. කොහොමද ඉතින් අද මම ගෙනාව වීඩියෝ එක. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් පල්ලෙන් තියෙන subscribe button එකත් click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගන්න. මේ වගේ වටින වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් දැනට සමු ගන්න. ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා.